කපන්නේ නැහැ මේවට. මේ ඇවිල්ලා මේ කොච්චර කාලේ ගන්ද වට මේ ප්‍රශ්න කිව්වහම අරයා කියනවා නෑ මට නෑ මේ ප්‍රශ්නේ ડોක්ටර් මගේ දුවට. ඊට පස්සේ ආයෙත් අරක බලලා හරි කියනවා. ඉතින් ලොකු වැරදි නෙමෙයි යන්නේ මේ විභාගයක් ෆේල් කරන්නේ නැහැ කවදාවත් අපි ඒ මත but you all get worried ඊට පස්සේ ඕගොල්ලන්ගේ ඔය අයියෝ මම patient එකත් පටල ගත්තා මම කවුද කියලා පටල ගත්තා ඉවරයි කියලා වගේ ඕගොල්ලන්ගේ ඔළුවට එන එක තමයි ප්‍රශ්නේ. හැබැයි අර sequence එක නැති හින්දා ලකුණු 5ක් 10ක් එතනින් අයින් වෙනවා because it's not smooth, right? But you won't fail based on these little things. අවසානට උදේනාවයට පටන් ගත්තාම ඕක 12 මානකට යන්න පුළුවන්. ඒතකොට good morning කියන last switch එක good morning කියනකොට ඒක good afternoon නම් වගේ silly things happen and these are not really relevant but in the student's mind sometimes you know my god I can't even get the time right වගේ ඔලුවට එනවනේ. ඒව ගැන එච්චර worry වෙන්න එපා. But if you're focused and you take it nicely and from the good morning introduce yourself well, speak to the patient nicely, know who the patient nicely, there comes a bit of a calmness to the station. Anxiety provoking situation එකක් නේ, right? This is a confident doctor. He knows what he's doing. He is calm. He is kind, right? ඉන්නේ ඒ attitude එක ඔයගොල්ලන් portray කරන්න ඕනේ. ඒක act එකක්, right? You all are not calm. We know you are not calm, but we act calm. And sometimes that is how life is, right? You have to, it's not pretending. You act confident, so you become confident. Introduce yourself clearly. Always give opportunity for the patient to speak, right? Make a tamai information gathering එක ප්‍රශ්නයක් giving එක information giving stations වල එහෙම ළමයි හොඳට සමහරවිට දුක හිතනවා මේ හොඳට පාඩම් කරපු ළමයි දන්නවනේ subject එක. මේ බෙහෙත ගැන දන්න ඔක්කොම කියාගෙන යනවා ස්ටුඩන්ට් උත් හිතනවා දුන්නා කියලා. ලෙඩාගේ ඔළුවේ තියෙන්න පුළුවන් මේ බෙහෙත් එක්ක නෑවට කමක් නැද්ද මේ බෙහෙත් එක්ක ඩ්‍රයිව් කරාට ප්‍රශ්නයක් නැද්ද ඒ වගේ ක්වෙස්චන් එකකට ලකුණු තියෙනවා. how do you address that thing කියලා. so ඒක address කරන්න නැතුව දන්න ටික කියාගෙන ගියොත් you lose marks. so always chunk the information. It's called chunking. Chunking කියන්නේ යම් කිසි දෙයක් කඩ තමයි දෙන්නේ. you give බෙහෙත් අතුරු ආබාධ ගැන අතුරු ආබාධ තියෙනවා බහුලව තියෙන අතුරු ආබාධ ටිකක් තියෙනවා ටිකක් අරුණු අතුරු ආබාධ ටිකක් තියෙනවා මොන එකද මම මුලින් කියන්නේ මම බහුල ටික කියන්නේ ඒක ඉවරුනහම ඕවා තමයි බහුල අතුරු ආබාධ. ඒ ගැන මොනවද දැනගන්න. එහෙමනම් මම ඊළඟ එකට යන්න නැත්නම් අරකින් ඉඳන් ඔක්කොම side effects කියාගෙන ඔක්කොම කියාගෙන ගියාම you lose the patient. so that is very important. stop. තේරෙනවද මං කියන එක වෙන මොනවද දැනගන්න තියෙනවද කියලා. let the patient guide the interview. The patients are actors, right? They have been told what to ask, right? Show empathy, right? This is a very important thing. කවුරු හරි ඇවිල්ලා කිව්වොත් අනේ ડોක්ටර් බලන්නකො මේ මගේ පුතාට autism හරි කතා කරන්නේ නැහැ කියලා හරි ඊළඟ question එක කතා කිරීම නැද්ද හරි වචන කීයක් කතා කරනවද ඒවත් වැදගත් questions, right? එවනත් අම්මට මේකට හිතට ගොඩක් අමාරු ඇති නේද, right? That is and that is I don't want to teach this because it shouldn't be for the exam, right? That is how you have to be. So these exams have a purpose. It is trying to train you. So if somebody says මට මැරෙන්න ඉන්න මම මෙහෙම මේ බෙල්ල වල දාගන්න ගියා කියලා වහම මේකේ ආයෙ මොකෙන්ද බෙල්ල වල දාගන්න හැදුවේ ලණුවක් ගත්තද කොහෙන්ද ඒ questions ඔක්කොම වැදගත්, right? ඒ questions එකට මේකටම ලකුණක් තියෙනවා. but මෙතන වැදගත් වෙන්නේ ඔයාට ඒ වෙලේ හිත ලොකු පීඩනයක් එන්න ඇති නේද? ඇයි එහෙම හිතුනේ, right? අපි උදව් කරන්න, right? That is what is needed. and ඔයගොල්ලන් anxious වෙලා විභාගෙට මේක කිව්වේ නැතත් මට කමක් නැහැ. in practice be like that, right? Be as kind as possible. Then at the end thank the patient. don't thank us. අපිට thank කරලා ලකුණු හම්බෙන්නේ නැහැ, right? patient කතා කරාට ස්තුතියි. ඒක කතා කරලා වෙන මොනවා හරි දැනගන්න තියෙනවද කියලා පුළුවන් නම් අර බෙල් එක ගැහුවම දන්නවනේ මොකක් හරි සමරයිස් කරන්න මේ ආයෙත් අපි මම අඩුතව කරන්නම් ලොකු ડોක්ටර් හම්බෙන්න දෙන්නම් පත්‍රිකාවක් දෙන්නම් අපි ඒ වගේ පවුලයත් එක්ක කතා කරලා වට උදව් කරන්නම් කියලා reassuring මොකක් හරි ඒකට relevant statement එකක් දෙන්න. okay, so we'll do a few scenarios. Can I have a volunteer please? Yes, sir. Good morning. I'm Hironis. Okay. Right.
Okay, so give me 1 second. Okay, Hiruni, this is your scenario. You are the internal house officer in the medical ward. This 22-year-old student has taken an overdose of tablets. Take a history and perform a risk assessment. You will be asked if she needs admission at the end of the interview. If he needs admission at the end of the interview. This 22-year-old student has taken an overdose of tablets. Take a history and perform a risk assessment. You will be asked if he needs admission at the end of the interview. I'll be the patient, you're the doctor. You can start when you're ready. Get your thoughts together and start our time. Okay, sir, I'll start. Okay. Right. Good morning. Good morning. මම හිරුනි මම මේ වෝඩ් එකේ ડોක්ටර් කෙනෙක්. ඔයාගේ නම මොකද්ද? සම්පත්. සම්පත්. ඔයාගේ වයස කීයද සම්පත්? 22යි ડોක්ටර්. 22යි නේ. ඔයාගේ ගෙවල් කොහෙද? ගම්පහ. ගම්පහ. ඔයා මොකද කරන්නේ? ඔයා ජොබ් එකක් කරනවද? ඉගෙන ගන්නවද? මම යුනිවර්සිටි එකේ ડોක්ටර්. යුනිවර්සිටි එකේ මොනවද කරන්නේ? මම මේ ආර්ට්ස් ෆැකල්ටි. ආර්ට්ස් ෆැකල්ටි. මොන ඉයර් එකේද ඉගෙන ගන්නද? සෙකන්ඩ් ඉයර් එකේ ડોක්ටර්. හරි. හොඳයි. එතකොට මේ අද දැන් ඔයා හොස්පිටල් එන්න උනේ? පොඩි ප්‍රශ්නයක් වුණා ડોක්ටර්. ඔව් මොකක්ද උනේ? පෙති ටිකක් ගත්තනේ ડોක්ටර්. මේ පෙති වර්ගයක් ගත්ත කියලා තමයි ඔයා ආවේ නේද? මොකද උනේ කියලා මට චුට්ටක් ඔයා කියන්නද? ඇයි පෙති ගන්න හිතුනේ ඔයාට? ගර්ල් එක ප්‍රොබ්ලම් එකක් වුණා ડોක්ටර්. එතකොට ඔයාට ගොඩක් නිකන් ලොකු දුකක් වගේ එන්නේ නැති නේද හිතට? ඒකද ඔයා එකපාරට එහෙම පෙති ගන්න හිතුවේ? ඔව් ડોක්ටර්. ඔව් ගොඩක් දුකයි. මොකද උනේ ගර්ල් එක? මට කියන්න පුළුවන්ද? මේ අර ඒගොල්ලන්ගේ ගෙදරින් කැමති වුණේ නැහැ මේ අපේ ආගම් ගැලපෙන්නේ නැහැ කියලා ડોක්ටර්. මම බෞද්ධ යා මුස්ලිම්. පොඩ කාලෙකින් ඉඳන් ඔය ප්‍රශ්නේ තිබුණා. හැබැයි ඊයේ කෝල් කරලා කිව්වා මේක නවත්තමු. එයාට මේ අම්මලා ගොඩක් යාට බනිනවා කියලා. හරි මට තේරෙනවා. එතකොට මේක දැන් ටිකක් කාලයක් තිස්සේ ඉඳන් ඔයාට තියෙන ප්‍රශ්නයක් නේද? ඔයාලා දෙන්න යාළුවෝ ගොඩක් කලද? ඔව් ෆැකල්ටි ආපු කාලේ ඉඳන්. හරි. ඒ නිසා මේ ඔයාට ඉතින් ඊයේ එකපාරටම එයා එහෙම කිව්වහම ලොකු දුකක් හිතෙන්නේ නැති. ඔව් ડોක්ටර්. ඔව්. ඒ නිසා මේ ඔයා මේක මේ කලින් ඉඳන්ම එහෙම ප්ලෑන් කරලා කරන්න හිටපු දෙයක්ද නැත්නම් එකපාරටම හිතුණාද ඔයාට? එහෙම ප්ලෑන් කරලා නැති බුණා ડોක්ටර්. හැබැයි ඒ වෙලේ තමයි කාට ආවේ. එකපාරටම හිතුණා. ඔයා පෙති කීයක් වගේ ගත්තද? පෙති 20ක් විතර ડોක්ටර්. 20ක් වගේ ගත්තට පස්සේ ඔයාට අමාරු වුණාද? මොකද උනේ? එහෙම ලොකුවට අමාරු වුණේ නැහැ ડોක්ටර්. ලොකුවට අමාරුවක් වුණේ නැහැ. හරි. ඔයා එක්කට මේ මෙහෙම පෙති ටික ගත්තේ කොහෙදද? ඒ කියන්නේ මට චුට්ටක් මම මේ කියන විස්තරයක් කමක් නැහනේ. කමක් නැහැ ડોක්ටර්. කොහෙද? මේ බෝඩිමේ ડોක්ටර්. බෝඩිමේ එකේ. හරි. එතකොට ඔයා තනියෙන්ද හිටියේ වෙන කවුරුවත් හිටියද වටපිට? ඒ වෙලේ තනියෙන් හිටියේ ડોක්ටර්.
තනියෙන් නේද? හරි. ඔයා මේක කරන්න කලින් ගර්ල්ෆ්‍රෙන්ඩ්ට හරි ඔයාගේ ගෙදර අයට හරි කාට හරි කිව්වද මේක ගැන? එහෙම කිව්වේ නෑ ડોක්ටර්. කිව්වේ නැහැ. ඔයා ලියුමක් ලියලා තියලා හරි මෙසේජ් එකක් දාලා හරි ඒ වගේ එහෙම මුකුත් කරෙත් නැද්ද? මෙසේජ් එකක් මම දැම්ම ගත්තට පස්සේ. ගත්තට පස්සේ ගර්ල්ටද? ඔව්. එයා මොකද කිව්වා එතකොට? එයා බය වෙලා අපේ අම්මලට කතා කරා. හරි. ඊට පස්සේ ඔයා ඒගොල්ලෝ අමලාවද ගන්න මොකදනේ? අම්මලා යාළුවන්ට කතා කරලා යාළුවා ඇවිල්ලා අම්මලාත් ඔක්කොම ආවා. ඊට පස්සේ යාළුවා හොස්පිටල් එකට ගෙනිච්චා. හරි මට තේරෙනවා. එතකොට ඔයාට හිතුණාද මේ පෙති ගත්තාම ඔයා මැරෙයි කියලා? ඒ කියන්නේ ඔයා මැරෙන්න ඕනේ කියලාද මේ පෙති ටික ගත්තේ? මම අහලා තියෙනවා පෙති ගත්තොත් මැරෙනවා, පැන්ඩෝල් වැඩිපුර ගත්තොත් මැරෙනවා කියලා. මැරෙනවා කියලා. එනකොට ඔයාට කියන්නේ ඇත්තටම මැරෙන්නම හිතුණා නේද ඒ වෙලාවේ? ගොඩාක් හිතට එබැලේ නම් හිතුණා ડોක්ටර් මැරෙන්න ඕනේ කියලා. හරි මට තේරෙනවා. දැන් ඉතින් ඔයාට මේක ගැන දැන් මොකද හිතෙන්නේ? ඔයා ඒක ගත්ත එක හොඳයි කියලා හිතනවද අපරාධ කියලා හිතනවද? ඔව් ડોක්ටර් දැන් නම් අතන කරගන්න මොඩ වැඩක් කියලා හිතනවා. ඒක තමයි එහෙම හිතනවා නම් ඒක හොඳයි. එතකොට මේ දැන් ඔයා මෙහෙන් ගියාට පස්සේ ආපහු ඔයාට මෙහෙම ගන්න හිතේද දැන්? මට මේ වෙලාවේ නම් එහෙම හිතෙන්නේ නැහැ ડોක්ටර්. මට ඕනේ මේ ජීවිතේ ඉස්සරහට යන්න තමයි මට ඕනේ. වැඩ ටික කරගන්න ඔයා කැමති නේද? ඒ කියන්නේ හරියට යුනිවර්සිටි එකේ වැඩ ටික කරගෙන. එතකොට මේ ගර්ල් එයා එහෙම තරහ වුණත් හරි මොකද ඔයාට හිතෙන්නේ ඒක ගැන? එයා කියනවා දැන් මේ එයා පොඩ්ඩක් පරි වෙලා දුකෙන් ඉන්නේ. එයා කියනවා ආයිත් අම්මලාගෙන් අහලා බලන්න කියලා. හැබැයි ડોක්ටර් එයා බෑ කිව්වත් ඉතින් මට දැන් තේරෙනවා ඉතින් මගේ ජීවිතේ වැදගත්නේ. ඒක වුණත් නැතත් ඉතින් මං කොහොම හරි මගේ වැඩ ටික කරන් යන්න ඕනේ. අපේ අම්මත් ගොඩක් ඇඬුවා ඇවිල්ලා. ඉතින් මට ඒ ගැන ගොඩක් කනගාටුයි. ඒක තමයි. ඔයාට එහෙම හිතන එක හොඳයි. මොකද දැන් අම්මලාත් ගොඩක් මහන්සි වෙලානේ ඔයාව මෙහෙම මෙතනට ගෙනත් තියෙන්නේ. ඒ නිසා අම්මලා ගැන හිතලා ඔයාගේ ඉස්සරහා දැන් වැඩ ගැන හිතලා එහෙම කරගෙන යන එක හොඳයි. මීට අමතරව මම චුට්ටක් වගේ තව පොඩ්ඩක් මේ පහුගිය කාලේ ගැන අහන්නම්. ඔයාට මේ පහුගිය සති කීපය අතරත හරි මාස කීපය අතරත ගොඩාක් හිතට දුකයි මුකුත් වැඩක් කරන්න හිතෙන්නේ ඒ වගේ එහෙම නිකන් හිතලා තියනවද? නෑ ડોක්ටර් මම එහෙම ගිය සතියේ ක්‍රිකට් මැච් එකක් ගියා. හරි. ඔයාට කන්න බොන්න හිතෙන්නේ නැහැ, වැඩ ගන්න හිතෙන්නේ නැහැ. එහෙම තිබ්බේ නැහැ. ඔයා සාමාන්‍යයෙන් වැඩ ටික කරන් හිටියා. එහෙම තිබුණේ නැහැ ડોක්ටර්. හරි. එතකොට මීට අමතරව මේ ඔයා මුකුත් අරක්කු වගේ එහෙම මොනවද බොනවද? ඇල්කොහොල් මුකුත්? ඉඳලා හිටලා බොනවා ડોක්ටර් බියර් එකක් වගේ. ඉඳලා හිටලා බියර් එකක් වගේ බොනවා. යාළුවොත් එක්ක වගේ එහෙම එකතු වුණාමද? ඔව් ඒ විභාගයක් ඉවරනාම හරි මොනවද? ඒ වගේ නේද? හරි. එතකොට දැන් ඔයා මේ පෙති ටික ගන්න කලින් එහෙම මුකුත් අරගෙන එහෙම හිටියද? එදා මම බීලා හිටියේ නෑ ડોක්ටර්. හරි. ඊට අමතරව ඔයා සිගරට් බොනවා, මුකුත් ගංජා හරි ඒ වගේ දේවල් මුකුත් පාවිච්චි කරනවද? එහෙම කරන්නේ නෑ ડોක්ටර්. එහෙම කරන්නේ. හරි. හරි. එතකොට මේ මම මෙහෙම දේවල් චුට්ටක් ඔයාගෙන් අහුවට මුකුත් හිතන්න එපා. මේ you have 45 seconds more. Okay. ඔයා මීට කලින් මේ වගේ දෙයක් මුකුත් කරගන්න ගිහින් තියෙනවද? නෑ ડોක්ටර් කවදාකවත් කරගන්න ගිහිල්ලා නෑනේ. හරි. එතකොට ඔයාට කොහොමද ඔයාගේ ප්‍රශ්නයක් ඇති වුණාම ඔයා කාටවත් කියනවද ඒක ගැන? ඔයාගේ අම්මලා තාත්තලා හරි එහෙම සපෝට් එකට ඉන්නේ කවුද ඔයාට? මම ගර්ල්ට තමයි කියන්නේ. මම අම්මලාට මොකද කියන්න කැමති නෑ. අපේ අම්මා හරියට කලබල වෙනවා නේද? හරි. ඒගොල්ලෝ ආව බලන්න එහෙම එනවද? ඔව් ડોක්ටර් ඒගොල්ලන් ඇවිල්ලා ඉන්නේ. හරි. ඔයාට මේ වෙන මොකුත් හිතට නිකන් මේ සද්ද ඇහෙනවා කවුරුත් නැති තැන ඒ වගේ එහෙම මොකුත් තිබිලා තියෙනවද? නිකන් ඔයාගේ හිත පාලනය කරනවා වගේ එහෙම දැනෙනවා ඒ වගේ මොකුත්? එහෙම නෑ ડોක්ටර්. හරි. your time is up, you can summarize. හරි එහෙනම් මේ අපි බොහොම ස්තුතියි මට කතා කරාට. මේ ඔයා thank you ඔයාගේ විස්තර ටික ඔක්කොම විශ්වාස කරලා එහෙම කිව්වට අපි ඔයාට මොනවා හරි උදව්වක් කරන්න. මේ ඔයාගේ හිතට ගොඩක් දුකක් දැනෙනවා නම් ඒ ගැන මොනවා හරි කරන්න හරි අපි බලමු. හරි. Thank you. Thank you, doctor. So the question will be, will this patient need admission? Yes or no? No, sir. Okay, right. Okay, yeah. So you did that session very well. You will score very high if you do it like that. There's actually nothing much to teach. The way you do it, you will get
over 70 for sure. Some examiners will give you, it depends on the examiner. Some, if you do very well, some examiners, some people say very good, you will score like that. So few things. One thing you could have asked is, I don't know why you, so scenario ke I 22-year-old student කිව්වහම ඔයා මොනවද කරන්නේ ජොබ් එකක් කරනවද කියලා අහන්න ඕනේ ඔයා ඉගෙන ගන්නව කොහෙද ඉගෙන ගන්න කියන එක තමයි question එක. අදත් එක තමයි scenario එකේ තිබ්බහම පෙති අරන් ආවා කියලා you're wasting your time asking ඇයි ආවේ කියලා. හරි? so එතකොට මම මේ වාට්ටුවේ ડોක්ටර් ඔයාගේ නම මොකද්ද? සම්පත් පෙති ටිකක් අරගෙන ආවා කියලා මේ වාර්තාවේ තියෙනවා. මට පොඩ්ඩක් වැඩි විස්තර කියන්න පුළුවන්. So you're not wasting another question asking ඇයි ආවේ කියලා. බෑ ඇයි ආවේ කිව්වොත් ඉතින් ලෙඩා කියනවා පෙති අරන් කියලා. හැබැයි ඊට වැඩි අර scenario එකේ තියෙන එකට gradually enter වෙන්න. හැබැයි පෙති අරන් ආවා කියලාම නම අහන්න නැතුව විස්තර අහන්න නැතුව ඔයා පෙති ගත්තේ ඇයි කියලා පටන් ගන්න ස්ටුඩන්ට්ස්ලාත් ඉන්නවා. ඒතර වැඩිපුර ඉක්මනට යන්නේත් නැහැ. but මේ කොහෙන්ද ආවේ මොනවද කරන්නේ මොනවද ප්‍රශ්න එහෙම අහන්න ඕනේ මේක මිනිත්තු 7 ස්ටේෂන් එකක් හින්දා ඔයගලන්ට මේ ඕපනින් එකක් තියෙන හින්දා. Other thing is you didn't ask the faculty, right? You are asking the year of study. So his knowledge of paracetamol varies from science faculty to medical faculty to arts faculty, right? So you have to know your patient. So information giving patient එකක ලෙඩෙක තාත්තා කෙනෙක් ඉන්නවා නම් ඔයා මොනවද කරන්නේ, right? ඒ මත තමයි ඔයාලට මේ ඔයාගේ information එක දෙන්නේ. ඒකට arts faculty student ගේ paracetamol knowledge එකයි ඔයගොල්ලන්ගේ knowledge එකයි hopefully it is different, right? So a good thing I liked about is peti gatta කිව්වහම some students peti ටිකක් ගත්තා කියලා ඇහුවහම some students go on peti කීයද කොතනද ගත්තේ අර වහපු දොර වහලාද කවුද හිටියේ ලියුමක් ලියුවද ඒක නෙමෙයි question එක. ඔයා අහපු question එක තමයි මොකද්ද ඔයාගේ ප්‍රශ්නේ ගන්න, right? That is the empathetic question to ask, right? So sometimes we teach about suicidal risk assessment මේවා අහන්න කියලා. Lot of students in the risk assessment go on a, you know, අර මේවා තමයි theory දේවල් මේවා තමයි අහන්න ඕනේ මිස් කරන්න ඕනේ නැති දේවල් suicide note tell you අද කාටවත් කිව්වද දොර වැහුවද කවුද එන්නේ ඔය ටික ඔක්කොම relevant හැම එකකම ලකුණක් තියෙනවා. But the proper thing is what is the problem? Why are you having this problem? Because that is the important thing to know about. ගෙදර යන්න කලින් මෙයා ගෙදර යනවද නැද්ද කියලා යන්න කලින් වැදගත් වෙන්නේ මේ ප්‍රශ්නේ සම්බන්ධව මොකද්ද වුනේ කියලා. right? ඒ ප්‍රශ්නේ දිගින් දිගටම තියෙනවා නම් ගෙදර යවන්න බෑ. ආයෙත් රිස්ක් එක තියෙනවා. මෙතන ඔයා ප්‍රශ්නේ දන්නවා ගෙදර යනවා කියලා වුවම මේ ගර්ල් ගැන මොකද හිතෙන්නේ කියලා වුවම එයා ඒකට ආන්සර් එකක් දුන්නාම තමයි යවන්න පුළුවන්. So that is very important, right? There's one where, you know, you ask what do you think about it, and the patient says මට හිතෙනවා ඒක මෝඩ වැඩක් කියලා කිව්වහම you say හොඳයි කියලා. එහෙම කියන්නේ කවුරු හරි මෝඩ, you know, you're depressed, you're feeling down, මම මෝඩ වැඩක් කරේ කිව්වහම හොඳයි එහෙම හිතන එක කියන්නේ, right? එතනදී කියන්න ඕනේ නෑ සම්පත් ප්‍රශ්න ආවම ගොඩක් අයට මේ වගේ හිතනවා. හැබැයි ඔයාට ඉදිරියට යන්න ඕන එක ගැන තමයි සතුටු වෙන්න ඕනේ. ඒක තමයි වැදගත් කියන එක. That is important. So එයා බැරි වෙලාවත් කිව්වා නම් ඔව් ડોක්ටර් මම මේ ඒ කරපු දේ ගැන මම සතුටු නෑ මම ඉස්සරහට යන්න යනවා. ඔව් එහෙම තමයි හිතන්න ඕනේ. අපිට මම වාට උදව් කරන්නම් කියලා වගේ you can tell. Another thing you said is, which sometimes a very tricky one, and apit eva kiyana, no, when you are depressed, right, people feel guilty. So this is not a patient with depression. So ekinda kamak ne, when you are depressed you feel worthless, hopeless, anithayata wadayak wage. So very lot me depressed ledek nan දැන් මෙයා කියනවා මට නෑ ડોක්ටර් මං කොහොම හරි ජීවත් වෙනවා මම අම්මත් ගොඩක් ඇඬුවා කිව්වහම එතෙන්දී ඔයා කියන්න ඕනේ ඔව් සම්පත් ඔයා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් ඔයා ගොඩක් හොඳ කෙනෙක් ඔයාට ගොඩාක් ඉදිරියට දේවල් කරන්න තියෙනවා මේ ගර්ල් එක්ක හරි වෙන ගර්ල් කෙනෙක් හොයාගන්න පුළුවන් හරි කියලා එයාගේ ඉම්පෝටන්ස් එක තමයි කියන්නේ. හරි අම්මලා
ඔයාව හැදුවා කියන එක is a bit of a tricky statement, right? ඒක හරි, right? ඒක ලකුණු කැපෙන්නේ නැහැ, but if you look at it, already guilty කෙනෙක් will feel more guilty, right? So අපි ලෙඩුම in the principles of counsel අපි තව ඒගොල්ලන්ව guilty කරවන්න හොඳ නැහැ, right? නෑ සම්පත් අපි මේ මම ඕනනම් අපේ අම්මත් ගොඩක් අම්මත් ගොඩක් අපි අම්මටත් කතා කරන්න, right? ඒ වගේ එකක් better. අම්මලත් ඔයාව හරි අමාරුවෙන් හැදුවේ මේ හොල්මන් කරන්න එපා මෙතන මේ මැරිලා මේ කෙල්ලෙක් වගේ කියන එක කියන්නේ නැහැ අපි, right? Though you might think it, right? That is not the proper way of counseling, because that can make the patient feel a bit more guilty. මම මේ අම්මලටත් රිද්දුවා කියන එක. So be careful about those things. But other than that, you excluded depression. One more thing. So you have to realize now what are his problems, right? He's a young boy. He has taken an overdose. You're asking about depression. You're not asking about his studies, right? එතන ලකුණු 5ක් 10ක් තියෙනවා. මේ girlfriend එකට අමතරව මොනවද ප්‍රශ්න තියෙනවද? ආර්ථික ප්‍රශ්න තියෙනවද? People have economic problems. People have health problems. Even though he's a young man, you have to ask if he has health problems. And more importantly, විභාග වල ප්‍රශ්න තියෙනවා, right? මේකේ සිනාරියෝ එකේ තිබ්බනම් එහෙම ඔව් ડોක්ටර් මම මේ ඔක්කොම ප්‍රශ්නත් එක්ක විභාගෙකුත් ෆේල් වෙලා තියෙන කියලා. When you're helping him, he needs support with the relationships, he needs support with the academic aspect as well. So that's why you won't get 100, yeah, but it's okay to miss a few points. එහෙම ගන්න කොහොම 5ක් 10ක් 15ක් විතර වගේ කැපෙනවා ඒවට. But ඊට අමතරව you would have scored high, so you have to exclude depression. Substances you have to ask. Psychosis you have to ask. Psychosis be a bit more clearer, right? මේක අපි හැමෝගෙම අහන දෙයක්, බය වෙන්න ඕනේ නැහැ. මේක මේ වගේ ප්‍රශ්න වෙලාවේදී අහන එක. ඔයාලට දැන් මම කතා කරන එක හොඳට ඇහෙනවනේ. ඒ වගේම තනියෙන් කාමරයකින්කොට ඔයාලා තනියෙන් කවුරුත් නැති තැනක ඉන්නකොට කටහඬවල් ඇහිලා තියෙනවා. ඔයාලට මොන හරි සිතුවිලි තියෙනවද අනිත් අය ඔයාලට විරුද්ධව මොන හරි කරනවා කියලා? ඒක ගෙවල් වල අය හරි යාළුවෝ හරි විශ්වාස කරන්නේ නැද්ද? Right? So a bit more clearer to show that you're excluding psychosis. So wait tika thamai, but overall you did well. Okay. Right. Yeah. Okay. Can I have another student? Good morning, sir. Good morning. Okay. This is your scenario. You can write it down or remember it. This 28-year-old bank executive presents with difficulty doing his job. Take a focused history with view of arriving at a diagnosis. You will be asked your diagnosis at the end of the interview. This 28-year-old bank executive presents with difficulty doing his job. Take a focused history with view of arriving at a diagnosis. You will be asked your diagnosis at the end of the interview. You can start when you're ready. Sir, should I talk as a medical student? Sorry. You're the medical officer in the psychiatry team. Good morning. Good morning. මම මේ වාට්ටුවේ ડોක්ටර් කෙනෙක්. ඔයාගේ නම මොකද්ද? සම්පත් ડોක්ටර්. සම්පත්. ඔයාට වයස 28යිනේ? ඔව් ડોක්ටර්. ඔයා මේ රස්සාව කරන තැන ප්‍රශ්නයක් කියලා නේද ආවේ? මට කියන්න පුළුවන්ද මොකක්ද ප්‍රශ්නේ කියලා? ඔව් ડોක්ටර් මට වැඩට යන්න හිතෙන්නේ. වැඩට යන්න හිතෙන්නේ නැහැ. බැංකුවේද වැඩ කරන්න ඕනේ? මම බැංක් එකක වැඩ කරනවා ડોක්ටර්. බැංක් එකේ මේ කොහේ බැංක් එකේද? කමර්ෂල් බැංක් එකේ ડોක්ටර්. කමර්ෂල් බැංක් එකේ. රාගමද කොහෙද? මොකද්ද? කොහේ කමර්ෂල් බැංක් එකේද රාගම? මේ හෙඩ් ඔෆිස් එකේ ડોක්ටර් කොළඹ. හරි. එතකොට ඔයා එතන වැඩ කරන්නේ බැංක් එක්සිකියුටිව් කෙනෙක්ද? මම ළඟදී ඇසිස්ටන්ට් මැනේජර් කෙනෙක් වුණා ડોක්ටර්. ළඟදී ප්‍රොමෝෂන් එකක් හම්බුණාද? ඔව් ડોක්ටර්. ඔව්. එහෙනම් ඒකත් එක්ක වැඩත් වැඩි වුණාද? ඔව් ડોක්ටර් එහෙම තමයි වුනේ. එතකොට ඔයාලට මොනවද තියෙන ප්‍රශ්න ඒවට රස්සාව කරගෙන යන්න බැරි සම්පත්?
ගොඩක් මට මේ සිස්ටම් මැනේජර් වුණාට පස්සේ මේ ප්‍රසන්ටේෂන් එකක් තියෙනවා සතිය ආග. ඉතින් මට ඒක හරිය හිතට වදයක් ડોක්ටර්. ඒ කියන්නේ වට මෙච්චර කල් ජොබ් එකේ හැම ප්‍රසන්ටේෂන් කරන්න අවස්ථාවක් එහෙම ආවේ නැද්ද මේ දැන් ඇසිස්ටන්ට් නෑ ડોක්ටර් නිකන් ඔය ක්ලාක් එක්සිකියුටිව් මම එහෙම හොඳට කරා ඒවා මම හොඳට වැඩ ඒ කාලේ ඉතින් මේවා නෑනේ ડોක්ටර්. මේ දැන් ඇසිස්ටන්ට් මැනේජර් කෙනෙක්. එතකොට මේ සම්පත් ඉස්කෝලේ යන කාලේ හිමත් ඔය වගේ හිම ප්‍රසන්ටේෂන් එකක් කරන්න ගියාම පොඩ්ඩක් අදිමදි කරනවා බයයි හිතට ඒ වගේ තිබුණාද? ගොඩක් මේ ඉස්කෝලේ තමයි පටන් ගත්තේ. මොකද්ද මේ බුද්ධාගම ගාථාවද මොකද්ද හැමෝම කියා ඒක මට පැටලිලා වැරදියට කියලා කොහොම hina වුණා. එහෙම නරක විදියට නෙමෙයි මගේ ආරෝ මේ හැබැයි මට ඊට පස්සේ ඉඳන් හිතට හරි දැනක කතා කරන්න හරි බයයි. ඔයාට හිතෙනවද අනිත් අය ඔයා ගැන වැරදි විදියට හිතයි ඔයා ගැන ඔයාව ක්‍රිටිසයිස් කරයි වගේ එහෙම හිතනවද ඔයාට? වැරදි විදියට මට මේ ඉංග්‍රීසි වලට hina වෙයි කියනවලු. ඉංග්‍රීසි වලට. එතකොට ඊට අමතරව දැන් ඔය ප්‍රසන්ටේෂන් එකක් කරද්දී සම්පත් ඊට අමතරව අනිත් වෙලාවට ඔයාට මොනවද කරන්න ගියාම හිතට බයයි හැමතිස්සෙම මොනවා හරි වට වෙයි කියලා හිතනවා එහෙම තියනවද? එහෙම නිකන් වෙලාවට නෑ ડોක්ටර්. දැන් මෙතනත් මම ඉතින් හොඳට ඉන්නවා. ඔව් නේද. එතකොට අට ඒ වෙලාවට විතරයි ඒක එන්නේ. ඒ වෙලාවට විතරයි ડોක්ටර්. ඔයාට මේ මොනවා හරි දැන් හිතන්නකෝ අපි සුපර් මාකට් එකකට ගියා කියලා. ඒ වගේ තැනකට ගියොත් ඔයාගේ හිතට බයක් එනවාද එතනින් එළියට යන්න බැරි වෙයි. ඒ වගේ නිකන් ට්‍රේන් එකකට නැග්ගොත් බස් එකකට නැග්ගොත් නෑ ડોක්ටර් මම කෝච්චියේ තමයි වැඩට යන්නේ. මට ප්‍රොබ්ලම් එකක් නෑ ඒක. ඔයාට මේක අමතරව පපුව ගැහෙන්න අරන් දාඩිය දාලා හරි එහෙම නැත්නම් පපුව කැක්කුම අරගෙන ඒ වගේ ලොකුවට බය හිතෙන වගේ ඇඟෙන් මොන හරි වෙනවද වෙනස් සම්මානට? ඒක ප්‍රසන්ටේෂන් එක මම හොස්පිටල් යන්න ඕන මට. හොස්පිටල් යන්න ඕන එහෙම මොනවා වෙලාද? ඔය මම හිතුවා heart attack කියලා. ඊට පස්සේ හොස්පිටල් ගියාට පස්සේ කිව්වා එහෙම නෑ කියලා. ටෙස්ට් ඔක්කොම කරාද? ECG එකක් කරා ડોක්ටර්. ඊට පස්සේ එතන OPD එකෙන් මම යවුවා. ඒත් ඔය ආශ්‍රිතව තමයි. ඕකෙන් පස්සේ තමයි. ඔයත් හිතනවා නේද ඔයාට ලෙඩක් නැහැ කියලා? ඔයාගේ හිතේ තියනවාද ඔයාට මොකක් හරි ලෙඩක් තියෙනවා එහෙම කියලා ලොක්කෝ? ඒ වෙලෙට ડોක්ටර් එන බය කියන්නේ ડોක්ටර්. ඒ වෙලෙට නම් ඉතින් මම නම් හිතුවේ මරණ තමයි කියලා. ඊට පස්සේ ඔයාට බෙහෙත් මොනවා හරි එහෙමත් දුන්නාද? නෑ ડોක්ටර් ඒගොල්ලෝ කිව්වා ලෙඩක් නෑ. ලෙඩක් නෑ. මානසික වෛද්‍ය සායනයකට එහෙම තමයි නැද්ද ඒ පාට? එහෙම දැම්මේ නෑ ડોක්ටර්. අතර මේ අවස්ථාවේ විතරද මේ සම්පත් එහෙම අර පපේ ගැස්ම වගේ ඇවිල්ලා පපේ කැක්කුම ඇවිල්ලා එහෙම උන්නේ වෙන වෙලාවටත් වෙලා තියෙනවද? වෙන වෙලාවක ඇවිල්ලා නෑ ડોක්ටර්. ඒ වෙලේ තමයි ඇවිල්ලා. ඒකත් තුනේ ප්‍රසන්ටේෂන් එකක් කරාදීනේ. ඔව් ඔය ඕක වෙලාවේ තමයි. ඊට පස්සේ සම්පත් දැන් ප්‍රසන්ටේෂන් එකක් කරන්න බෑනේ. දැන් ඒක නිසා සම්පත්ගේ ජොබ් එකට ඒක ගොඩක් බලපානවාද? ඒ කියන්නේ දැන් මේ කේක ඉබ් දානවා ડોක්ටර්. ඔය සිකුරාදට ඔක තියෙන්නේ. මම මේ එක දවසක් ෂෝට් ලීව් දැම්මා. තව දවසක් බොරුවට මෙඩිකල් ලීව් දැම්මා. දැන් මමත් මගෙන් අහුවා මොකද මේ ඉතල හැමදාම වැඩට ආවනේ මොකද මේ තියෙන්නේ කියලා. ඉතින් මට ඒක හරි ප්‍රශ්නයක් ડોක්ටර්. හරි. එතකොට මේ ප්‍රශ්නේ හින්දා සම්පත් ඒ හිතට ගොඩක් දුක්ඛයි කලකිරීලා වගේ එහෙම තියනවාද? කලකිරීලා නෑ ડોක්ටර්. මට ඒක ඔළුවට වදයක්. ඔළුවට වදයක් නේ? කිසිම සතුටක් නෑ ඒකේ දැනෙන්නේ නෑනේ? නෑ මම එහෙම මම බ්‍රහස්පතින්දා විතර යනකොට මම ඕකට බය වෙනවා. හැබැයි අනිත් දවස්වල මම හොඳින් ඉන්නවා. තව මොනවා හරි ප්‍රශ්න තියෙනවද සම්පත්ට? වැඩ කරන මොන වගේ ප්‍රශ්න ડોක්ටර්? හරි. ඒ කියන්නේ රිලේෂන්ෂිප් එකේ ප්‍රශ්න, පවුලේ ප්‍රශ්න මොනවා හරි? එහෙම නෑ ડોක්ටර්. අපි අමලෙම හොඳින් ඉන්නවා. සම්පත් මැරි කරලාද? නෑ ડોක්ටර් මට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා. You have 1 minute more. හරි.
සම්පත් මීට කලින් කවදාවත් මානසික වෛද්‍ය ආසනයකට බෙහෙත් අරගෙන නැහැ කිව්වනේ. එහෙම නෑ ડોක්ටර්. සම්පත් දැන් කවුරුත් කාමරේ නැතුව ඔයා තනියෙන් ඉන්න වෙලාවක සද්ද ඇහෙනවා වගේ කවුරු හරි පේනවා වගේ එහෙම වෙලා තියෙනවද? එහෙම නෑ ડોක්ටර්. එහෙම මට මොකද එහෙම ප්‍රශ්නයක් නෑ. සම්පත් මේ ප්‍රශ්නේ නිසා ඔය දැන් ප්‍රසන්ටේෂන් කරන්න තියෙන බය ගතිය නිසා කොයි වෙලෙක් හරි මැරෙන්න වගේ එහෙම හිතලා තියනවාද? එච්චරම හිතිලා නෑ ડોක්ටර්. ඒ ගන්නට නෑ. Okay, your time is up. Thank you. Right. Okay. What's your diagnosis? Social phobia. Would you like to add on to anything? With panic attack. Yeah. So Vibhage, would you want to add on කියලා දාන්නේ? ලකුණු 10 social phobia කිව්වොත් 5යි. Okay. So you have got it ne? You have got the panic attack, so you have to mention that. Right. So you also did very well. One mistake, I mean, if there was anything crucial is empathy. A පැත්තෙන් පොඩ්ඩක් promotion එක ගත්තාම congratulations කියන්න ඕන ප්‍රමෝෂන් එක සතුටු ඇතිනේ. එතකොට ඒකෙන් වෙනවා ડોක්ටර් සතුටුයි වගේම මගේ ඒක උළුවට වදයක් කියලා so promotion එකක් හම්බුණා කිව්වහම you know you will wish somebody your patients and all ඒ වගේ ඒවා එන්න ඕනේ. අනිත් එක තමයි you must empathize, you know, you must say ඔයාට විතරක් තියෙන ප්‍රශ්නයක් නෙමෙයි මමත් මේ යුනිවර්සිටි ආම් ප්‍රසන්ටේෂන් තිබ්බහම බය වුණා. right ඉංග්‍රීසි අපේ පළවෙනි අපි ගෙදර language එක නෙමෙයි හැබැයි අපිට ඒක improve කරන්න පුළුවන්. වෙන තරම් ප්‍රශ්නයක් නෑ. මටත් ඒ ප්‍රශ්නේ තියෙනවා. අපි ඔක්කොටම තියෙන ප්‍රශ්නයක් නේ. ඒ වගේ you can empathize a bit more. එතන මේක ලකුණු දෙනකොට introduction, communication skills, ending, empathy වලට ලකුණු 15කට 20ක් විතර තියෙනවා station එකේ. right ඒ ටික ගන්න ලේසි. You know, you're smartly dressed, you're talking nicely, you're empathizing. Eva sure ganda puluwan eva. You might miss the psychosis or something like that, which you can miss. But aratika miss karan depa. So always understand that you know you treat people. This is a nice young man who works hard, right? Who works hard and has got a promotion, right? But he is lacking confidence due to a problem in school, right? Which started in school, right? And then you have to ask, right? And you have to understand that English is a problem for all of us, right? Your English has improved over the years, right? When I started medical faculty, I was petrified of presentations, right? Volunteer yeah, very much on the third year, fourth year, wagi thamai katha karන්න උනේ අර master එකේ ගිහිල්ලා යන්න මුණාම then you gradually start talking. We speak in Sinhala with our parents. So you must show that you understand his problem a bit more. Etika avana, you would have been perfect. So you asked what the problem is. You asked what the impact on his life is. You asked for depression, which is good. You asked for agoraphobia, generalized anxiety disorder, because all the anxiety disorders are connected. Specific phobias වලටත් ලකුණු පහක් තියෙනවා. right මේක අමතරව සමහර අය එක්තරා දේවල් වලට බයයි ලේ ගන්නවට බය කරපොත්තන්ට කෘමීන්ට බය ඒ වගේ මොන හරි දේවල් තියෙනවද right 5 marks right the big thing you missed once again you will lose about 5 to 10 marks in this is that මේ scenario එකේ actor ට දීලා තියෙනවා මේ බයෙන් බේරෙන්න කියලා මගේ යාළුවෙක් යාට පෙති ටිකක් දීලා තියෙනවා Manores කියලා which is a benzodiazepine මොකද එයා ඒක ගන්න පටන් ගත්තා ඒක ගත්තාම පොඩි සහනයක් එනවා දැන් ඒ පෙති ටිකක් වැඩිපුර ගන්නවා බොනවද ඔව් බොන එක වැඩි වෙලා තියෙනවද ඔව් ડોක්ටර් මම දැන් බ්‍රහස්පතින්දා රැයට නිින්ද යන්නේ නැති හින්දා මම දැන් strong beer can දෙකක් තියාගෙන ඒක බීලා තමයි එදාට නිදාගන්නේ උදේට හරි අමාරුයි so එතන you are missing about 10 points so as a checklist always ask about substances අවුරුදු 55ක ලේඩි කෙනෙක් වුණත් ඒ වෙලේ මේක අපි හැමෝගෙම අහනවා කියලා අහන්න ඕනේ. 22 28ක බැංකින් එක්සිකියුටිව් කෙනෙක්ගෙන් හැමෝගෙම මේක අහනවා කියලා අහන්න ඕනේ නැහැ. ඒක අහන්නම ඕන එක. So you will ask so එතන. But once again don't worry if you miss a few things. These exams are also the marking is like an MCQ.
paper, right? So MCQ paper එක අහපු ගමන් එක පාටම දන්නේ නැති එකක් එනවා. එතන ලකුණු 5ක් යනවා. ඊළඟ එකේ 5ම පුළුවන්. තව එකක 3ක් පුළුවන්. එකක් දෙකක් මිස් වුණා කියලා කමක් නැහැ. You also would have scored high. You will get maybe 65 to 75 the way you did it. This is an exam you can score higher. මේකෙන් ලකුණු ගන්න. මේක තමයි වැඩිපුරම ලකුණු ගන්න පුළුවන් එක. එතකොට බැරි වෙලාවත් නරක MCQ එකක් හරි දන්නේ නැති essay එකක් හරි ආවොත් මෙතනින් 70ක් 80ක් ගියාම ලොකු මාක්ස් ගන්න මෙතනින් හැදිලා තියෙනවා. So you did well. So always look at empathizing, right? I understand this is difficult. කලින් එකේ කිව්වා වගේ ඔයාගේ හිතට ලොකු මේකක් වෙන්නේ නැති නේද? ගොඩ කාලයක ෆෑ එක තිබිලා එකපාරේ යනවත්තුම කිව්වහම වාට හිතට හරි අමාරු වෙන්නේ නැති නේද? වෙලෙ හිතුණා නේද මැරෙන්න ඕනේ කියලා, right? So like that, like this, you know, සම්පත් බය වෙන්න එපා. ඔයා දැන් ගොඩක් වැඩ කළා මෙහෙම ආවේ. මේක ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. අපි වට උදව් කරන්න කියලා ඒ ටික පොඩ්ඩක් කිව්වනම් තව ටිකක් හොඳයි. Okay? Right. So those were information gathering stations. Can I have another student? Hello, sir. Yeah. Okay. Right off. Remember your scenario. This is the mother. This is the father. Sorry, you are the medical officer in the psychiatry ward. This is the mother of a 35-year-old man with schizophrenia. He is admitted with another relapse while taking treatment. The consultant of the ward wishes to start clozapine on him. Speak to her about clozapine and address her concerns. This is the father of a 35-year-old man with schizophrenia. He is admitted with another relapse while taking treatment. The consultant of the ward wishes to start clozapine on him. Speak to her about clozapine and address his concerns. You can start when you're ready. Good morning. Good morning. මට ඔබතුමියගේ නම කියන්න පුළුවන්ද? Father. මම සමරසිංහ ඩොක්ටර්. ඔව් එතකොට මේ චාමරගේ තාත්තා නේද? කවුද ඩොක්ටර්? පේෂන්ට්ගේ නම කියන්න පුළුවන්ද මට? සම්පත්. පුතාගේ නම හරි. සම්පත්. එතකොට ඔව් දැන් එතකොට මේ වෙලේ මට කතා කරන්න පුළුවන් නේද අත් එක ටිකක්? පුළුවන් ඩොක්ටර්. ඔව් එතකොට දැන් පුතා මේ බෝඩ් එකට ඇවිල්ලා තියෙන්නේ ආය අස්තනිපේ වැඩි වෙලා කියලානේ නේද? මේ එතකොට මට කියන්න කොච්චර කාලෙක ඉඳන් පුතාට මේ අස්තනිපේ තියෙනවද? ඩොක්ටර් මෙයාට A level කාලේ A level එකට පාඩම් කරද්දී තමයි හැදුනේ ඩොක්ටර්. දැන් අවුරුදු 15ක් විතර වෙනවා අවුරුදු 15ක්. එතකොට දැන් මේ අන්තිමට පුතා හිටපු බෙහෙත මොකක්ද කියලා දන්නවද? රිස්පෙරිඩෝන් කියලා. ඔව් එතකොට දැන් පුතාට තියෙන බින්නෝන්මාදය කියන තත්ත්වය කියලා දන්නවනේ ඔබතුමා නේද? එතකොට දැන් අපි මේ බින්නෝන්මාදය කියන බෙහෙත් බින්නෝන්මාදය කියන රෝගයට දෙන බෙහෙත් සමහර වෙලාවට බෙහෙත් කිහිපයක් දීලා බලලත් අහන්න නැතුව යනවා. එතකොට අපිට සිද්ධ වෙනවා මේ විශේෂ බෙහෙතක් පටන් ගන්න. ඒකට අපි කියන්නේ ක්ලොසපින් කියලා. එතකොට මේ බෙහෙත පටන් ගන්න අපිට සිද්ධ වෙන්නේ අර අනිත් බෙහෙත් වලට හරියට මේ දරුවා ප්‍රතිචාරයක් දැක්ුවේ නැති නිසා. එතකොට දැන් මේ අවස්ථාවේදී අපිට අපි ක්ලොසපින් කියන බෙහෙත ටිකක් විශේෂයි. මේක අනිත් බෙහෙත් වලට වඩා රෝගයට ඉතාම හොඳ ප්‍රතිචාර දක්වන බෙහෙතක්. නමුත් අපි මේක දෙන්න ටිකක් පරක්කු කරන්න හේතුව තමයි මේකේ තියෙන සමහර අතුරු ප්‍රතිඵල. නමුත් මේ අවස්ථාවේදී අපිට මේ රෝගය නැවත ඇවිල්ලා තියෙනවා. ඒක පාලනය කරගන්න මේක පාවිච්චි කරන්න ගන්න පටන් ගන්න වෙනවා. ඔබතුමාට පැහැදිලිද ඒක? පැහැදිලි ඩොක්ටර්. පැහැදිලි. ඔව්. එතකොට දැන් මම මේ බෙහෙත ගැන තමයි මේ කියන්න යන්නේ. මේ කියන අතරතුර මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මාව නවත්තලා අහන්න පුළුවන්. Okay, Anjula, shall we change this focus a bit? Yeah, you're talking a bit too much. Everything you said is right. So a few things. So like you need to know the who you're talking to a bit more, right?
this is the father, and this is what does he do. A start kalla. The crucial thing here is you're talking and everything you say is right and you're talking well. What is the last thing in your, have you written down the scenario? What is the last thing there? Starting on clozapine, sir. No. What is the last thing you wrote down? What I told. Did you write? Yeah. So you have to know the scenario. That's what where you have to address this thing. The last thing I told is address his concerns. Right? Not your knowledge. Right? So Sorry, don't worry. So that is always look at the scenario and see what you have to do. Okay? So you can be the mother. So you are the mother of a 35-year-old man with schizophrenia. He is admitted with another relapse while taking treatment. The consultant of the ward wishes to start clozapine on him. Speak to her about clozapine and address her concerns, right? The other thing is you can't assume that they know anything, right? Right? Sometimes people don't know. You have to assess what they know first, and then you can tell what your plan is and ask, what would you like to know, right? So just remember these things. Your Mrs. Samarasinghe, a retired teacher, right? And you and your husband are looking after your son. Your other son is well and working. Your son was studying for the A-levels when he got this. He has been treated multiple times with various injections and medications. You know, haloperidol, clozapine, olanzapine, risperidone. You asked that. That was good. Injections ganna. මේකකින්වත් එයාගේ normal functioning එක ආවේ නැහැ. මේ සැරේත් බෙහෙත් ගන්න අතර එක පාට ඉන්නොත්මානි හරි කියලා මට කියලා තියෙනවා. ඇයිඩ into clozapine. Okay, so shall I Alshan's mother? Okay, shall we start? Okay. Good morning. මම මේ වාට්වේ වැඩ කරන Dr. Chamara. මං වාගේ පුතා ගැන කතා කරන්න ආවේ. මට ඔයාගේ නම කියන්න පුළුවන්ද මුලින්? මම සමරසිංහ. මිසිස් සමරසිංහ නේද? ඔව්. හරි මම මේ වාර්තාවේ වැඩි හරියටම චෙක් කරගන්න හරි රෝගියාද කියලා පුතාගේ නම මොකද්ද? පුතාගේ නම සම්පත්. හරි සම්පත්ගේ අම්මානේ. හරි මම සම්පත්ගේ රෝගය ගැනයි සම්පත් කරන්න යන ප්‍රතිපකාරයක් ගැනයි කතා කරන්න ආවේ මිසිස් සමරසිංහ. මට මුලින්ම කියන්න පුළුවන්ද මිසිස් සමරසිංහ මොනවද කරන්නේ? මම ටීචර් කෙනෙක්. හැබැයි දැන් රිටයර් වෙලා ඉන්නේ. හරි මොනවද ටීච් කරන්නේ මිස් සමරසිංහ? සිංහල. හරි ටීචර් කෙනෙක් ඉඳලා මට මේක ටිකක් පහසුවෙන් විස්තර කරන්න පුළුවන්. මිසිස් සමරසිංහ වෙන කවුද ගෙදර ඉන්නේ? හස්බන්ඩ් ඉන්නවා. මේ පුතාගේ තව සහෝදරයෙක් ඉන්නවා. ඒගොල්ලෝ තමයි ගෙදර ඉන්නේ. මට ඕන නම් හස්බන්ඩ්ටත් වෙනමම මේ විස්තර කියන්න පුළුවන් අවශ්‍ය නම් කියන්න. මිසිස් සමරසිංහ මේ පුතාගේ රෝගය හරි දෙන ප්‍රතිකාර ගැන හරි මොනවද දන්නේවත්? පුතාට එලෙවල් යන කාලේ තමයි මේ හැසිරීමේ වෙනස්කම මුලින්ම ආවේ. එතකොට මේ බින්නෝන්මාදය කියන රෝගය තියෙනවා කියලා තමයි කිව්වේ. එතකොට දැන් මේ වෙද්දී අපි බෙහෙත් කිහිපයක්ම පාවිච්චි කරලා තියෙනවා. රිස්පිරිඩෝන් කියලා එකක් පාවිච්චි කරලා තියෙනවා. සමහර බෙහෙත් ඉදලත් තියෙනවා. දැන් එතකොට මේ උනට ආයේ මේකට අහන්න නැතුව මේ ආයේ තරහ ගිහිල්ලා දඟලන්න පටන් ගත්තා. ඒ නිසා තමයි මේ එක්කගෙන ආවේ මේ පාර. හරි මේක මිසිස් සමරසිංහට ගොඩාක් අමාරු ඇති නේද? හිසට පුතාට මෙහෙම මේ ලෙඩෙත් හැදුන එක ගැනයි ලෙඩේ හොඳ වෙන්නේ නැති එකයි ගැන නේද? ඔව් ඒ දැන් ඒ ලෙවල් කාලේනේ පටන් ගත්තේ. එතකොට අධ්‍යාපනයත් එතන හරියටම කරගන්න බැරුව ගියා. ඒකත් එක්ක ප්‍රශ්නයක් තියෙනවා.
ඒක තමයි මට තේරෙනවා මිසිස් සමරසිංහට මේක කොච්චර බලපාලයක්ද කියලා. අපි බලමු කොහොම හරි පුතාගේ ජීවිතේ තව ටිකක් ඉම්ප්‍රූව් කරන්න. ඒ ගැන තමයි අපි කතා කරන්න ආවේ. මිසිස් සමරසිංහ හොඳට විස්තර කරා. මට බෙහෙත් ගොඩක් දීලා තියෙනවා. බින්නෝත්මානිය තියෙනවා. මේකේ වැඩි හොඳ වීමක් නැහැ ඒත් එනවා කියලා. ඒ නිසා අපේ මේ ඩොක්ටර් කන්සල්ටන්ට් ලොකු මහත්තයා තීරණය කළා තියෙනවා අලුත් බෙහෙතක් දෙන්න මෙයාට ක්ලොසපින් කියලා. මිසිස් සමරසිංහ ඒ බෙහෙත ගැන අහලා තියෙනවද මොනවද? මම මීට කලින් අහලා නැහැ ඒක ගැන. අහලා නැහැ. මම ඒ ගැන පොඩ්ඩක් වැඩි විස්තර කියන්න මිසිස් සමරසිංහ. හරි කියන්න. හරි මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් තේරෙන්නේ නැත්නම් මගෙන් අහන්න. හරි ඩොක්ටර්. ගොඩාක් මිසිස් සමරසිංහ කිව්වානේ මේ පුතාට බින්නෝත්මානිය තියෙනවා කියලා ගොඩක් බෙහෙත් දුන්නා ඒව වැඩ කරේ නැහැ කියලා. ඒ බෙහෙත් වැඩ කරන්නේ නැතිකොට තියෙන ස්කිසොෆ්‍රීනියා ඒ වර්ගයට අපි කියනවා රෙසිස්ටන්ට් ස්කිසොෆ්‍රීනියා කියලා. හරි බෙහෙත් වලට අහන්න නැති රෝග තත්ත්වයක්. ඒක ඒ වෙලේ පාවිච්චි කරන බෙහෙතක් තමයි ක්ලොසපීන් කියන්නේ. හරි ඒක ගොඩාක් හොඳ බෙහෙතක්. වෙන රටවල මේකට දෙන්න පුළුවන් හොඳම බෙහෙත. ඉතින් අපි පොඩ්ඩක් හිතුවා මේක try කරලා බලන්න කියලා. මිසිස් සමරසිංහට මේ ගැන මොකක්ද දැනගන්න තියෙනවද? ඇයි ඩොක්ටර් කලින් මම මේක දුන්නේ නැත්තේ? ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. මේක හොඳ බෙහෙතයි මුලින්ම දුන්නේ නැති කියන එක මේ මිසිස් සමරසිංහට සමහරවිට තරහ යන්නත් පුළුවන්. ඒක අපි වැරදි විදියට ප්‍රතිකාර කරනවාද කියලා. එතන තියෙන්නේ මේ රෝගය මේ බෙහෙත ගොඩක් හොඳ බෙහෙතක් වුණාට මේක ටිකක් මේ අතුරු ආබාධ ටිකක් තියෙනවා. ඒ සමහර අතුරු ආබාධ කලාතුරකින් වුණත් ටිකක් දරුණු අතුරු ආබාධ තියෙනවා. ඒ නිසා මේකේ අපි මේක දෙන්නේ අඩුම ගානේ බෙහෙත් දෙකක්වත් හරියාකාරව ප්‍රතිකාර කරාට පස්සේ වැඩ කරන්නේ නැත්නම් තමයි. මට පොඩ්ඩක් දැනගන්න පුළුවන් මිසිස් සමරසිංහ මේ පුතා බෙහෙත් හරියට ගන්නවා නේද? ඔයා බලලා දෙනවා නේද? ඔයා හරි මහත්තයා. ඔව් බෙහෙත් ටික හරියටම බලලා දෙනවා. ඔව් එතකොට ඉතින් පුතාට සෑහෙන කාලයක් බෙහෙත් හරියට බැටිලත් හොඳ නැති හින්දා ඒ නිසා මේක දෙන්න පුළුවන්. අර ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ තමයි අතුරු ආබාධ නිසා තමයි මේක මුලින්ම දෙන්නේ. වෙන මොනවද දැනගන්න තියෙනවද සමරසිංහ? මොනවද ඩොක්ටර් කියන අතුරු ආබාධ? ඒ කියන්නේ ජීවිතේට හානියක් වෙනවද? වෙන්නත් පුළුවන්. අතුරු ආබාධ වර්ග දෙකක් තියෙනවා. කලාතුරකින් වෙන ජීවිතයට හානි වෙන්න පුළුවන් අතුරු ආබාධ තියෙනවා. බහුලව ඇති වෙන ටිකක් කරදරකාරී අතුරු ආබාධ ටිකක් තියෙනවා. මිසිස් සමරසිංහට මම මුලින් මොනවා ගැන විස්තර කරන්නද? මට අර මොනවාද කරදරයක්ම වෙන්න පුළුවන් ඒවා. ඔව් ඒක තමයි. ඉතින් අම්මා කෙනෙක් හැටියට ඒ ගැනනේ බය හිතෙන. හැබැයි බය වෙන්න එපා. මේවා අපි කිව්වට මේවා ගොඩාක් කලාතුරකින් වෙන්නේ. මේවා නොවෙන්නත් අපි නිසි පිළියම් ගන්නවා. අනිත් එක තමයි මේ අතුරු ආබාධ කිව්වට මිසිස් සමරසිංහ හැමෝටම මේවා එන්නේ නැහැ. මේ බෙහෙත තමයි හොඳම බෙහෙත. ඉතින් අපි පොඩ්ඩක් සැලකිල්ලට අරගෙන අපි අතුරු ආබාධ ගැන කතා කරමු. කලාතුරකින් මේ බෙහෙත ගන්න අයගේ සුදු රුධිරාණු ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන් අඩු වෙන්න පුළුවන් ලේවල. මිස් සමරසිංහ දන්නවා. ඒකට සුදු රුධිරාණු වලින් තමයි අපිට මොනවා හරි ලෙඩක් රෝගයක් ආසාදනයක් ආවොත් ඒකට ප්‍රතිශක්තිය ලබා දෙන්නේ. ඒතකොට මේගොල්ලන්ට උණක් හැදෙන්න රෝග තත්ත්ව හැදෙන්න ටිකක් වැඩි ප්‍රවණතාවයක් තියෙනවා. හැබැයි බය වෙන්න එපා. ඒක වළක්වන්න අපි මුලින්ම මෙයාගේ ලේ මට්ටම බලනවා. ඊට පස්සේ සතියක් ගානේ සති 18ක් විතර බලනවා. අවුරුද්දක් වෙනකන් සති දෙකෙන් දෙකට ලේ ප්‍රමාණය බලනවා. ඊට පස්සේ මාසෙන් මාසෙට ලේ ප්‍රමාණය බල තමයි දෙන්නේ. මේක අඩු වෙනවා නම් අපි ඒකට අවශ්‍ය දේ කරනවා. මෙයාගේ ලේ ගන්න එහෙම ප්‍රශ්නයක් වෙයිද මිසිස් සමරසිංහ? නෑ එහෙම ප්‍රශ්නයක් ඒක හිතන්නේ. එහෙම ප්‍රශ්නයක් නෑ නේ. ඒක එකක්. තව සමහර වෙලාවට ගොඩාක් කලාතුරකින් පපුවේ පොඩි ආසාදන තත්ත්ව වෙන්න පුළුවන්. මයෝකාඩයිටිස් වගේ කියනවා. ඒවා ඊටාම කලාතුරකින් වෙන්නේ. ඒකෙන්ද අපි මේක ගන්න කලින් ECG පටියක් එකෝ පරීක්ෂණයක් එහෙම කරනවා. මෙයාට පපුවේ එහෙම දැනට මොනවද තියෙන රෝග තියෙනවද මිසිස් සමරසිංහ? නෑ එහෙම ප්‍රශ්න නැහැ. එහෙම නෑ. එහෙනම් ගොඩක් වෙලාවට අපිට ඒ සම්බන්ධව බය වෙන්න ඕනේ. තව කලාතුරකින් මේකේ අර টয়ලට් යන ප්‍රමාණය අඩු වෙලා ඒ නිසා බඩේ ලොකු කැක්කුමක් වගේ එන්න පුළුවන්. ඒ නිසා හොඳට වතුර බොන්න ඕනේ. මේ බේත ගන්නකොට පළතුරු කන්න ඕනේ. බැරි වෙලාවත් টয়ලට් යන්නේ නැති තත්ත්වයක් ආවොත්
අපිට දෙන්න බෙහෙතක් තියෙනවා. ඒකත් පොඩ්ඩක් වැදගත්. ඔය ඔක්කොම කලාතුරකින් වෙන දේවල් මිසිස් සමරසිංහ. මොනවා හරි ඒ සම්බන්ධව දැනගන්න දෙයක් තියෙනවද? ඩොක්ටර් දැන් මේ එතකොට අපි කොහොමද අඳුරගන්නේ මෙයාට කලින් මේ මොකක් හරි දැන් අර සුදු රුධිරාණු අඩ වෙලා මොන හරි වෙලා නම් අපි කොහොමද කලින් අඳුරගන්නේ? ඔව් ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. එකක් තමයි අපි චෙක් කරන එක. අනිත් එක තමයි බැරි වෙලාවත් මෙයාට ඇස්සක් උගුරේ ආසාදනයක් යම් කිසි උණක් ඇතිවන රෝගයක් ආවොත් ඉක්මනට ක්ලොසපින් ගන්න එක නවත්තලා ළඟම ડોක්ටර් ගාවට හරි අපේ වාට්ටුවට හරි එන්න. ආවට පස්සේ මේ අපි විස්තර කරලා දෙන්නම් මේක අයි චෙක් කරලා බලලා අපිට කියන්න පුළුවන් මේක බය වෙන්න ඕන දෙයක්ද නැද්ද කියලා. හරි ඒක වැදගත්. තව මොනවද දැනගන්න? මම අර බහුල වෙන අතුරු ආබාධ ටික ගැන කියන්නද? හරි ඩොක්ටර්. හරි. ඊළඟට කරන්න තියෙන්නේ මේ ගොඩක් නිින්ද යන ගතියක් එන්න පුළුවන්. තව අපිට කණ්ඩ පුළුවන් ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්, බර වැඩි වෙන්න පුළුවන්, කටින් කෙලවුණන තත්ත්වය වගේ එන්න පුළුවන්. ඒක ටිකක් කරදරකාරී. ඒවටත් අපිට ඕන නම් උදව් දෙන්න. මේවා හැමෝටම එන්නේ ඒ ටික අපිට ඒ සම්බන්ධව උදව් කරන්න පුළුවන්. හරි? So time is up, right? So that is the sort of sequence you go on. You are engaging the patient, right? You know who the patient is. You know the level you can speak, and you are continuously talking to them, right? So when you spoke for 2 minutes, the patient didn't have anything to say, right? So that is not ideal, but if you continued like that, you will also pass because theory lakunu tika enawani, right? So by වෙන්නපා that you will, but you won't get more than 60-65 වෙනකොට limit එකක් එනවා. මොකද අර communication skills ලකුණු ටික නැති වෙලා. but theory ටික ඔක්කොම කියන් ගියා theory වල තියෙනවා ලකුණු 50ක් 60, right? So don't worry about that. Even if that happens, but always try to, at some point, this is a teacher, right? Imagine like, some of you all must be having parents who are teachers, right? When you're a teacher, education is primary. You're teaching, your students are going into engineering faculty, medical faculty and doing well. And now your son, you have spent your whole life teaching and helping others. Your own son has got stuck at the A-levels, right? Got this horrible illness, right? So she is struggling. She is here alone. Husband has not even come. The other brother is working. It is his mother. So that you have to understand that this patient is like this. The only support she has is this mother. This mother is distraught, right? Why? And that question you asked, I mean, හොඳ බෙහෙත මුලින් දුන්නේ නැත්තේ. මොනවා හරි ඒක ඒව ඇඩ්‍රස් කරන්න ඕනේ. ඔයා මෙයාට උදව් කරනවා නේද? ඔයාට ගොඩක් හිතට අමාරු ඇති නේද? Right? අපි ඔයාට උදව් කරන්නම්, right? That has to come, right? And then chunk it. There are serious side effects, small side effects, ටික lifestyle advice, what to do, how to monitor. ඒක කැලලක් කියලා patient ගෙන් අහනවා වෙන මොනවද කියලා. එතකොට එහෙම කරාම අර සිනාරියෝ එකේ තියෙන විදිහට ඔයගලන්ට ලකුණු වෙනවා. මොකද අරයන්නේ අහන්නේ. එතකොට එයා අහන්නේ ලකුණු තියෙන පොයින්ට් එක. ඕගලන් කියන පොයින්ට් එකට සමානලට ලකුණු නොතේන්න පුළුවන්. Question එක හොඳ වුණා. So compliance අහන්න ඕනේ. And what does the mother know about the illness? What does she know about the medication? මම ක්ලොසපින් ගැන කියන්න යනවා නෙමෙයි. එහෙම කියන් යනකොට ඔව් ડોක්ටර් මම මේ ටික ඔක්කොම දන්නවා. අපි මේ මීට කලින් ડોක්ටර් කෙනෙක් කිව්වත් you feel a bit silly. ඔයා ක්ලොසපින් ගැන බෙහෙතක් ගැන කතා කරන්නේ ඔයා මේක ගැන අහලා තියෙනවා. Those are the crucial points. So knowing about clozapine is not enough, right? So so remember those points. We'll do one second. Take a 2-minute break.
Okay, we'll do one more scenario. Right, can I have a volunteer? Hello. Yeah. This is the son. Okay, write it down or remember. This is the son of a 67-year-old retired school teacher on treatment for depression. Over the last week, he has been refusing meals. The consultant wishes to give him ECT, but the son has refused. You are the medical officer in the ward. Speak to him and address his concerns. This is the son of a 67-year-old retired school teacher on treatment for depression. Over the last week, he has been refusing meals. The consultant wishes to give him ECT, but the son has refused. You are the medical officer in the ward. Speak to him and address his concerns. Okay, when you're ready, you can start. Okay. Okay. Good morning. Good morning. ඔබතුමා නම මොකක්ද? මම සම්පත්. සම්පත් පුතා මේ ස්පිරිතාලේ නැවතිලා ඉන්නව නේද? කවුද ડોක්ටර්? පුතා ස්පිරිතාලේ නැවතිලා ඉන්නව නේද? තාත්තා ડોක්ටර්. තාත්තා නැවතිලා ඉන්නව නේද? තාත්තා මේ කොච්චර කාලෙ ඉඳන් එයාට මේ මොනවා ඉඳද තාත්තා නැවතුනේ? දැන් සති දෙකක් විතර වෙනවා ડોක්ටර්. මොකක් ඉඳද නැවතුනේ තාත්තා? එයාට මේ අර කන්නේ නැහැ ડોක්ටර්. ඔයා මේ මොනවා රසාවක් එහෙම කරනවද? ඔව් ડોක්ටර් මම මේ එන්ජිනියර් කෙනෙක්. මොන කැම්පස් එකේද ඉන්නේ? මොකද්ද? මට ක්ලියර් නෑ ડોක්ටර් සෝරි. මොන කැම්පස් එකේද ඉන්නේ? මම මේ ප්‍රයිවට් කම්පැනි එකක කන්ස්ට්‍රක්ෂන් වල. කොට මේ තාත්තට තියෙන අසනීප ගැන ඔයා මේ මොනවාරි දන්නවද? ඔව් ડોක්ටර් මේ ડિප්‍රෙෂන් කියලා තමයි යාට ට්‍රීට් කරන්නේ ගොඩ කාලෙක ඉඳන්. දැන් කොච්චර කාලෙක ඉඳන්ද ට්‍රීට් කරන්නේ? දැන් මාස 6ක් විතර වෙනවා ડોක්ටර්. ඔයගොල්ලන්ට මේ බොහොම අමාරුයි නේද? දැන් තාත්තට මේ තත්ත්වෙත් එක්ක ගෙදර වැඩ ටික එහෙම කරගන්නේ නේද? වැඩ ටික නම් කරනවා ડોක්ටර් අපිට තාත්තා ගැන හරි දුකයි. දැන් තාත්තා මේ දැන් බේත් වලටත් මේ හරියට එයාගේ තත්ත්වය ඉම්ප්‍රූව් වෙන්නේ නැද්ද තාම? බෙහෙත් ගන්නවා ડોක්ටර් ඒ උනත් වැඩි ගුණයක් නම් අපිට පේන්නේ නැහැ. ඒකට මේ අපි එයාගේ තත්ත්වය බලලා අපි තීරණය කරා වැඩිදුර ප්‍රතිකාර සඳහා අපි විද්‍යුත් කම්පන ප්‍රතිකාර දෙන්න අවශ්‍යයි කියලා එයාට. ඒ ගැන ඔබතුමා මොනවාරි දන්නවද? ඒක ගැන මම කැමති නෑ ડોක්ටර්. ඒ ගැන මේ නරක දේවල් මොනවාරි අහලා තියෙනවද? ඒ ගැන මොනවද දන්නේ? ඔව් ડોක්ටර් ඔබ කරන්ට් එක අල්ලනවා කියන එකනේ එහෙම මේ අපේ තාත්තට එහෙම පිස්සුවක් නෑ. අපේ තාත්තා මේ ස්කූල් ටීචර් කෙනෙක් හොඳට මොට මුද්දව කරලා එහෙම හිටපු කෙනෙක්. මේක මේ උග්‍ර මානසික රෝගීන්ට දෙන මේ මහා දරුණු ප්‍රතිකාරයක් නේ ડોක්ටර්. මම ඒකට කැමති නෑ. ඔව් ඒක තේරෙනවා. ඔය කියව බය වෙන දේ සාමාන්‍ය ඒක තේරෙනවා මට. දැන් එයාගේ තත්ත්වය මෙහෙමයි. එයා දැන් මේ පෞගේ සතියේ ඉඳන් හරියට කැම ගන්න මේ හරියට
කැම කන්න නැති හින්දා එයාට මේ ඇඟ ගොඩක් වීක් වෙනවනේ. ඊට පස්සේ එයාට වෙන වෙන ලෙඩ රෝගයම හැදෙන්න පුළුවන්. ඒ හින්දා අපි බෙහෙත් වලට අපි බලාපොරොත්තු වෙන රෙස්පොන්ස් එක එන්නේ. ඒ හින්දා මේ ප්‍රතිකාරයටම යන්න ඕන වෙනවා අවශ්‍යයි. ඒ හින්දා තමයි අපි මේක තීරණය කරේ දෙන්න ඕන කියලා. ඒ ගැන ඔබතුමා මොකද හිතන්නේ දැන්? ඒ ડોක්ටර් දැන් මම කියුවා මේ ડિප්‍රෙෂන් ගැන මේක ડિප්‍රෙෂන් වල වැදගත්ම ට්‍රීට්මන්ට් එක මම දැක්කම මේ CBT කියලා එකක් තියෙනවා කියලා ડોක්ටර්. අයියේ ඒක කරන්නේ නැත්තේ ඔයගොල්ලෝ? ඒකත් හොඳ ප්‍රශ්නයක්. ඒකනේ දැනගෙන ඉන්න එක හොඳ දෙයක්. අපි ඒකත් කරන්න මුලින් මෙයාගේ මනසේ තත්ත්වය යම් කිසි මට්ටමකට ගේන්න ඕනේ. එතකොට මෙයාර අපි කියන දේවල් අහුම්කම් දීලා ඒ දේවල් කරන්න ඒ තත්ත්වයට ගේන්න අපි මේ දැනට මෙයා ඉන්න තත්ත්වයෙන් ගොඩ ගන්න ඕන නම් ඒත් අර ඉක්මනට මේ තත්ත්වයෙන් ගොඩ එන්න ඕන නම් අර ECT කියන ප්‍රතිකාර තමයි වැදගත් වෙන්නේ. ඒ හින්දා අපි මේක කරලා ඊට පස්සේ එයාට අවශ්‍ය අර CBT කියන ප්‍රතිකාරයම මේක කරාට පස්සේ අපිට ඉදිරියට මේ ප්ලෑන් කරලා ඒවත් කරන්න පුළුවන්. එතකොට මේ දෙක එකතු වුණාට පස්සේ යට හොඳ ප්‍රතිචාරයක් එන්න පුළුවන්. Okay, right, good. Okay, so you're doing quite well. Just because of time, we'll switch and I'll do it. There are few things. One thing is, once again, like I said, read your scenario well or write it down. So the moment you come, this is the son of a 67-year-old retired school teacher. You have to incorporate those things. You ask who the patient is, that's good. You are trying to address it, but we have to consider they have to be happy. So you be the son, your father has been having treatment for depression since your mother passed away, and he has been low gradually. Given the medicine, you give the medicine on time, but he's not improving, and last week he hasn't been eating. That's why he's here. You're very worried, very upset. You have Googled ECT and found that it is shock therapy. You're very worried about it. It's an old treatment, not used. Those are your worries. Why are you using such a treatment? You can ask that, right? And then you have to address it, and then gradually get into how is it given, why is it, and what is the response sort of things, right? Okay, so you be the son, I'll be the patient. Patients, I'll be the doctor, right? Good morning. Good morning. Good morning. ඔයාගේ නම මොකද්ද? සම්පත් ડોක්ටර්. මම සම්පත්ගේ තාත්තගේ රෝගය ගැනයි ප්‍රතිකාරයක් ගැනයි කතා කරන්න ආවේ. මම ડોක්ටර් චාමර මේ වාර්තාවේ වැඩ කරන ડોක්ටර් කෙනෙක්. මට සම්පත්ගේ තාත්තගේ නම කියන්න පුළුවන්ද මේ වාර්තාවත් එක්ක හරියට ගැලපෙනවද කියලා බලන්න? සම්පත්ගේ තාත්තගේ නම සම්පත්ගේ තාත්තගේ නම කියන්න පුළුවන්ද මට? Mr. Samarasinghe. හරි. මම මිස්ටර් සමරසිංහගේ රෝග තත්ත්වය ගැන කියන්න තමයි ආවේ. මට මුලින්ම කියන්න මේ මිස්ටර් සම්පත් මොනවද කරන්නේ? එන්ජිනියර් කෙනෙක්. right. එහෙමනම් ඇත්තටම මේක පහසුවට විස්තර කරලා දෙන්න. මට පොඩ්ඩක් කියන්න පුළුවන්ද මිස්ටර් සම්පත් ඔයා තාත්තගේ රෝගය ගැන මොනවද දන්නේ, ප්‍රතිකාර ගැන මොනවද දන්නේ, මොනවද දැනගන්න ඕනේ කියලා? එයාට ડિප්‍රෙෂන් කියන රෝග තත්ත්වය තමයි තියෙනවා කියලා කියන්නේ. ඒකට
සති දෙකක් ඉඳලා යා මේ කැම එම කන්නේ කියලා තමයි කියන්නේ. හරි තාත්තා කන්නේම නෑ නේද? ඔයාට ඒක ගොඩක් හිතට මේ අමාරු ඇති නේද සම්පාත්? ඔව් ડોක්ටර් කිසිම කැමක් ගන්නෑ. හරි ඒ ගැන ඔයගලන් ගොඩක් කනගාටුත් ඇති බයත් ඇති. තාත්තා මේ ටීචර් කෙනෙක් නේද? ඔව් ડોක්ටර් රිටයර්ඩ් ටීචර් කෙනෙක්. හරි ඒතකොට ගොඩක් හොඳට හිටියා. කවද ඉඳන් විතරද මේ රෝගෙ තත්ත්වය පටන් ගත්තේ? ඒක මාස දෙකක් ඉඳලා වගේ. මාස 6ක් ඉඳලා මොනවා හරි සිද්ධියක් වුණාද? මොකක් හින්දාද මේක ආවේ? මගේ අම්මා නැති වුණා. එතකොට එදායින් පස්සේ තමයි ඒක වුණේ. හරි my deepest sympathies. ඔයත් ගොඩක් කනගාටුවෙන් ඇත්තේ. මොකලගේ පවුලටම ගොඩක් මේක අමාරු කාලයක් වෙන්න ඇති. ඒක තාත්තට ගොඩාක් බලපාලා තමයි මේ ડિප්‍රෙෂන් එක හැදිලා තියෙන්නේ. ඒත් එක්කම මේක ටිකක් උග්‍ර තත්ත්වයට ගියපු පාට ඒකයි කන්න ඇත්තේ. බෙහෙත් එහෙම තාත්තා හරියට ගන්නවද සම්පත්? ඔව්. බෙහෙත් ගන්නකොටත් මේක එච්චරම හොඳ වෙලා නෑ නේද? හරි අපේ මේ ලොකු මහත්තයා අර විශේෂ ප්‍රතිකාර ක්‍රමයක් පටන් ගන්න හැදුවා ECT කියලා. මේකේ වාර්තාවේ තියෙනවා ඔබතුමා ඒකට එච්චර කැමති නෑ කියලා. ඒක මට ඒ ගැන පොඩ්ඩක් කියන්න පුළුවන්ද? මම මේ ඒක ECT කියනම Google කරලා බලුවා. ඒකෙන් කියනවා ඒක නිකන් පරණ ප්‍රතිකාරයක් කියලා. medicine හරි රයිට් මට තේරෙනවා හොඳයි තාත්තගේ ප්‍රතික්‍රියා ගැන අපේලා වයකට ගොඩක් ඉවල් වෙන එක ගැන අපි සතුටුයි මම පොඩ්ඩක් ECT වගේ බැලුවාම මේක පරණ ප්‍රතිකාර ක්‍රමයාත්මක ෂොක් තෙරපි කරන්ට් එක හදනවා වගේ දේවල් තියෙනවා හැබැයි ඇත්තටම මේක එහෙම නෙමෙයි මේක නවීන වෛද්‍ය විද්‍යාවේ ඕනේ රටක මේ වගේ රෝග තත්ත්වයට ආපු රෝගියෙක්ට දෙන ප්‍රතිකාර ක්‍රමයක් ડિප්‍රෙෂන් වල අපි මුලින්ම පාවිච්චි කරන එක නෙමෙයි. හැබැයි බෙහෙත් ගන්න නැත්තම් තාත්තා වගේ කෙනෙක් යන වෙලාවක අපි පාවිච්චි කරන ක්‍රමයක් ECT කියන්නේ අන්තික මේක කියන්න ඕනේ සම්පත් මේකෙන් මේ උග්‍ර ලෙස විෂාදය වෙනවා. ඉතින් මේක පාවිච්චි කරන ක්‍රමයක් නවීන වෛද්‍ය විද්‍යාවේ මේක ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා දෙන ප්‍රතිකාර ක්‍රමයක්. හරි? ඔයාලට තව බය ඇති මේක ડોක්ටර් මේ කරන්ට් එහෙම එල්ලුවාට මොන හරි ප්‍රශ්නයක් වෙයිද? ඔළුවට හානියක් වෙයිද? මොළයට හානියක් ඔව් එන්ජිනියර් කෙනෙක් කියලා මට මේක හොඳට කියන්න පුළුවන්. මේක ECT කියන්නේ ඉලෙක්ට්‍රෝ කන්වල්සිව් තෙරපි. ඉලෙක්ට්‍රික් කැලලක් තියෙනවා කන්වල්සිව් කියන්නේ පොඩි ෆිට් එකක් කියන එක. තෙරපි කියන්නේ ට්‍රීට්මන්ට් අර ඉලෙක්ට්‍රික් කැලල තියෙන ඉඳන් මිනිස්සු මේකට කරන්ට් එක අල්ලනවා කියලා කිව්වට මේක අර අපිට ප්ලග් එකක් වැරදිලා කරන්ට් වැදුනොත් හරි එහෙම වැදෙන කරන්ට් එකක් නෙමෙයි. හරි? එතන කරන්නේ මුලින්ම තාත්තා මේ ප්‍රතිකාරයට සුදුසුද කියලා අපි ටෙස්ට් කරලා බලනවා. එයාගේ පපුව, එයාගේ ලේ ටෙස්ට් ඒ ටික කරන තාත්තට වෙන මොනවත් රෝග තත්ත්ව තියෙනවා සම්පත්? එහෙම නෑ ડોක්ටර් දන්නද? හොඳයි. එතකොට නිර්වින්දන ડોක්ටර් කෙනෙකුත් බලලා සිහි නැති කරලා කරන්නේ. එතකොට තාත්තට මේකේ අපහසුතාවයක් නෑ කෙටි කාලයකට. ඒ ડોක්ටර්ත් මෙයා මේකට සුදුසුද කියලා බලනවා. ඊට පස්සේ සිහි නැති කරාට පස්සේ විශේෂ මැෂින් එකකින් චූටි විදුලි ධාරාවක් මොලේ හරහා යවනවා මොලේ රසායන ද්‍රව්‍ය වල වෙනසක් ඇති කරනවා. අපි විශ්වාස කරන්නේ මේ ડિප්‍රෙෂන් එන්නේ එක්තරා රසායන ද්‍රව්‍යයක අඩුවීමක් සෙරටනින් කියලා. ඒක වැඩි කරන්න තමයි මේක කරන්නේ. එවෙලට ලොකු අර අපි කියන වලිප්පුව වගේ ෆිට් එකක් එන්නේ නැහැ. මොකද බෙහෙත් දීලා තාත්තා සංසුන් නිසා. මේක තත්තර 15ක් 30ක් වගේ කෙටි කාලයක් ඊට පස්සේ තාත්තා වාට්ටුවට ගේනවා.
වෙන මොනවද දැනගන්න තියෙනවද සම්පත්? මේ කොච්චර වතාවක් දෙන්න ඕනද ડોක්ටර් මේක දිගටම දෙන්න ඕනේද? ඔව් සම්පත් මේක ඇත්තටම අපි දුන්නාම අපි සාමාන්‍යයෙන් 3 සැරයක් අනිවාර්යයෙන්ම කරනවා. හැබැයි සාමාන්‍යයෙන් 6 සැරයක් විතර කරන්න ඕනේ. හැබැයි ඒක එක දිගටම කරන්නේ තාත්තට පොඩි විවේකයක් දීලා සතියකට 2 සැරයක් වගේ තමයි කරන්නේ. කලාතුරකින් 12ක් විතර දෙන්න වෙලාවල් තියෙනවා. හැබැයි ගොඩක් වෙලාවට වාර 3ක් 6ක් අතර විතර ඇති. වෙන මොනවද දැනගන්න තියෙනවද සම්පත්? මේ දැන් ප්‍රතිකාර දෙන අතරතුරත් මේ බෙහෙත් කන්ටිනියු මේ බොන්න ඕනද ડોක්ටර්? ඔව් සම්පත් මේක ඇත්තටම දෙන්නේ කෙටි ඉක්මන් ප්‍රතිචාරයක් ගන්න ටිකක් උග්‍ර රෝගීන් දැන් අද කන්නේ නැති එක තමයි අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ. හැබැයි දීර්ඝ කාලීනව වැදගත් වෙන්නේ තාත්තට ඕගලන් දෙන සහයෝගයයි අපිට ආව උපදේශනයකට දාන්න පුළුවන් යම් කිසි වැඩවල යොමු කරන එකයි බෙහෙත් දිගටම ගන්න එකයි තමයි වැදගත් වෙන්නේ. මේක කෙටි ප්‍රතිඵල ලබා ගන්න ඉක්මනට මේ දෙන ප්‍රතිකාර ක්‍රම. තව මොනවද සම්පත දැනගන්න තියෙනවද? හරි. මේකේ අතුරු ආබාධ ගැන පොඩ්ඩක් කියන්නම්. ලොකු අතුරු ආබාධයක් නැහැ. නිර්වින්දනය කරන ડોක්ටර්ස්ලා ටික කොම් බලනවා කායික අතින් මේක ගොඩක් බය වෙන්න ඕන ප්‍රතිකාරයක් නෙමෙයි. හැබැයි කෙටි කාලීන මතකයන් වල පොඩි වෙනසක් එන්න පුළුවන්. ඒ වෙලේ එදා උදේ කෑවද නැද්ද හොස්පිටල් එකේ මොනවද වුනේ කවුද බලන්න ආවේ ඒ වගේ දේවල්. හැබැයි දීර්ඝ කාල මතකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ තාත්තා. ස්කූල් ටීචර් කෙනෙක් ඉතින් එයාගේ මතකයේ හොඳට තියෙන එක වැදගත්. ඒවත් ඔය ඉන්ටර්නෙට් එකේ වගේ තිබුණාට බය වෙන්න එපා. පොඩි ඔළුව කැක්කුමක් වමන යන්න පුළුවන් ගතිය. ඒ වගේ ඒවා එන්න පුළුවන්. ඒවා කෙටි කාලීනයි අඩු වෙලා යනවා. ඉතින් බය වෙන්න ඕනේ නැහැ. අපි වැඩි විස්තර මම ඕන පත්‍රිකාවක් දෙන්නම් ඉන්ටර්නෙට් එකේ බලන්න නැතුව හරි දත්ත තියෙන අපි ඊට පස්සේ තීරණය කරමු. හරිද සම්පත්? වෙන මොනවද ඔයාලට දැනගන්න තියෙනවද? තව මේ PCT දෙනකොට අර අස්තියම කැඩෙන්න පුළුවන් ඒවත් කියන එක ඇත්තද ડોක්ටර්? නෑ නෑ මේ සම්පත් ඒවා ඇත්තටම ඔය ආදි කාලීනව වෙච්ච දේවල් දැන් නිර්වින්දනය කරනකොට ඒ තේශි ඔක්කොම ලිහිල් වෙන්න බෙහෙත් දෙනවා. එතකොට අර මම කිව්වා වගේ දරුණු අතුරු මේ ෆිට් එකක් ඉන්නේ. ඒ නිසා එහෙම දෙයක් නම් වෙන්නේ නැහැ. හොඳයි ડોක්ටර්. Very good at study, right? Okay. So once again, you have to acknowledge the patient, know who the patient is, the person you're talking to, and gradually address that. So if they say they are worried about it, you have to talk about their worries. ඔයා හිතන එක සාධාරණයි කියලා තනින් නවත්තන්න බෑ. නෑ ඔයා කියන එක ගැන we appreciate that you're reading about it, but this is the actual fact, right? So you have to guide him gently, right? So those are the important things, okay? So make sure, so in summary, you will have information giving and gathering stations. And in both of those, let the person talk, empathize, and ask them, what else? Kela, ahanda eka kella kiwata passe, are you with me? Etika kalla. Thank Allah end. Okay, so you all will be okay, right? All 4 of you all did well. So this is an exam nobody really fails, but don't set your marks at 50. Try to go for 90 because that's a lot of marks. Okay, right. All the best, and see you. Send it to me. There are no major corrections. You can. Thank you, sir. Thank you, sir.